සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා හැමෝටම. ඔන්න ඉතින් සුපුරුදු විදිහටම අදත් ප්ලාන්ට් තුනකින් පැකේජ් එකක් අරන් ආවා ඔයාලට. අපි බලමු මේ ප්ලාන්ට් තුනේ මොනවද තියෙන්නේ කියලා. මේ පැකේජ් එකට ඉස්සල්ලාම තියෙනවා මෙන්න මේ good luck plant එක. තනි මලක් එක්ක මෙන්න මේ විදිහට කට් කරගන්න පුළුවන් ප්ලාන්ට් එකක් තමයි තියෙන්නේ. මේ තියෙන්නේ good luck එකේ මල. දෙවෙනියට තියෙනවා මෙන්න මේ විදිහට මනි ෆ්ලෑෂ් ප්ලාන්ට් එකක්. මේ තියෙන්නේ ඒ මනි ෆ්ලෑෂ් ප්ලාන්ට් එක. තුන්වෙනියට තියෙනවා මලයි කැකුලයි එක්ක ශිරානෝ ප්ලාන්ට් එකක්. මේ ප්ලාන්ට් එකත් කට් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ ඒ ප්ලාන්ට් එක. ඉතින් මේ ශිරානෝ මනි ෆ්ලෑෂ් ගුඩ් ලක් එක්ක තියෙන මේ ප්ලාන්ට් තුනේ පැකේජ් එක ඔයාලට ගන්න පුළුවන් 3200කට. මේ පැකේජ් එක ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මගේ WhatsApp number එකට මැසේජ් එකක් එවන්න. ඉතින් පැකේජ් නැතුව ඔයාලට ප්ලාන්ට් ගන්නත් පුළුවන්. මෙන්න මේ විදිහේ පෙලිසිටා ප්ලාන්ට් තියෙනවා 1200 ඉඳන් ගන්න පුළුවන්. කට්මුල් තියෙන ප්ලාන්ට් මෙන්න මේ විදිහට කට්මුල් තියෙන ප්ලාන්ට් ගන්න පුළුවන් 1200කට. මෙන්න මේ විදිහේ සිසෝ ප්ලාන්ට් තියෙනවා. මේ රේන්බෝ තියෙනවා. ඉතින් මේ විදිහේ ඕන ප්ලාන්ට් එකක් තියෙනවා නම් ඔයාලා මගේ WhatsApp number එකට මැසේජ් එකක් එවන්න. එහෙනම් ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.